හරි. ජූස් එක කපන්නේ මෙහෙමයි. පළමු අන්නාසි. අනිත් පැත්තට කපනවද මේක දෙකට කපලා? නෑ මෙහෙම කපන්න. හරිද? ඇපලුත් පොඩියටද බං මේ ගානටද? ඈ? ඇපල් ඔහොම නෙමෙයි. ඔහොම නෙමෙයි බං. හරි ඔක හරි. පොඩි එන මං කියන්නේ. නැත්තම් මේක තව දෙකකට කැපුවා. අන්න ඔක අන්න එහෙම අන්න එහෙම අන්න එහෙම හරි හරි හරි. කපන්න කලින් උඹට කපන්න තිබ්බනේ ඔක. මෙහෙම තුන හතරට කපපන් මෙහෙම කපලා ඊට පස්සේ මෙහෙම කපපන්. දැන් කපන්නේ නෑ ඔක කපන් ඔක කපන්. නෑ මේ ඇට අයින් කරන්න ඕන හින්දා මං. පෙටි මොනවද අයින් කරන්නේ? අයින් කරන්න අයින් කරන්න. එතකොට තමයි ක්ලියර් ගහන්න පුළුවන්. ඩස්පි තිබ්බ කටට එනවනේ ඇට ඔක්කොම අයින් කරන්න. නෑ කොබ්බු දාන්න බං දොඩොන් එක දාන්න. ඔන්න බලන්න මචං කොබ්බු හම්බුන්නේ නැද්ද? ඔක කියලා තියෙනවා ඇපල් කෑල්ල. කොමඩු ගන්න ආ පල් කාලා ගනින් අයියේ. අයියෝ කොමඩ ගත්තනේ. ඒ ආ කවුද ගත්තේ කවුද? අයියන්ඩි. ඔව් ඔව්. අඩේ අයියෝ. ගෙදර මචං බය වෙන්න එපා. මේ මම ඒක අරන් තියලා ආවා. තියලා නේ ආවේ නේ. මං මෙයා ඒකනේ බං මෙයා එතෙන්ට ගිහලා අපි දෙන්න ආපහු ගියානේ. හරි හරි මේකට කොමඩු දානවා දානවා. නෑ නෑ දාන්න නෑ. කොමඩු දැම්මොත් කොමඩු දානවා රහ නෑ රහ නෑ හරි. කොමඩු දැම්මොත් හරියන්නේ නෑ. නේ ලොකු කොමඩුවක් ගත්තා අපි අපරාධ. ගත්තා ඒකයි අපරාධේ. ඈ ගෙව්වනේ. නෑ නෑ ගෙව්වේ. අනේ ගෙව්වේ නෑ නේ නිකන් බර බලලා ඉවරලා තියලා. ඒ මේකට තව මේකකුත් ඕනේ නේ බං මේව කරන්න. දැන් දන්නේ අත දාමු. ඔය පීයදී ලොකු පීය දාන්න. ලොකු පීය. කැපෙන්නේ නැද්ද ඔය ෆිනිෂින්? නෑ මේක නැමෙනවා ඔයි. නැමෙනවා නේ ඔය කැපෙනවා ඔය පිළිවෙල. පීය කැපෙනවා මල්ලි හොඳ නෑ. මරක් පසු ගෙනලා තියෙන අය කපා ගන්න එපා ඇඟිලි. සිගරට් එකක් දෙනවා පොඩි මල්ලි. ආය වහිනවා. ස්ක්‍රැප් එක දෙනවා බං ගනි. තෙමෙනවා වැස්සට. ඒක වහලා තියන්න මේ වතුර අර වතුර යනවා. තෙමෙනවා. පළතුරු වලට වතුර. වැස්සට තෙමෙනවා. කප් එකකුත් මොනවද ඔක වහන්නකෝ. පළතුරු ටික. කප් එකකුත් ඕනේ. මොකද්ද මේකද? ඔව් මුඩිය තියෙන මුඩිය මං අර තියෙන මුඩිය. ගැස්සේ නැත්තම් නම් සුපිරියා. ලස්සනට ගැස් මේ මේක ගත්තා නම් හරි අප්පා ඇත්තටම කොහාට හරි දැන් නම් තෙමෙනවා. ගහ ගහ ගාවට ගමුකෝ. වීඩියෝ දාන්න. වීඩියෝ කරන්නේ? ඔව් ඔව් වීඩියෝ යනවා. මේ පොඩ්ඩක් ඉන්න වීඩියෝ එක වොඩ්කා එකක්. ආ ඒක අනිත් පැත්තට මේ දාන්න මනෝජ් බැක් ටු ස්කූල් එකේ ආ බෝතලේ කඩනවා. දෙපැත්තෙම දෙන්නම දාමු ඈ. ආ. රාජ් ඒක අයින් කරන්න මොකද්ද? කැමරා එක අයින් කරන්න. මේකක් දාන්න මේකක් දාන්න. ඔව් මනෝජ් මේ පැත්තෙන් එකක් දාන්න. මචං උඹ බෝතලේ එක ගනින්කෝ. මේක දෙන්න අර අයියා. උඹ මේ පැත්තෙන් දාපන්. ඔරෙන්ජ් එක දාන්න මචං මරා එක දාන්න බොස් එක. ආ ඔයා දාන්න රාජ්. සුපර් ජූස් එක. නෑ නෑ ඒක පස්සේ. නෑ නෑ ඔක එකක් දාන්න ඔක එකක් දාන්න. ඔක එක මේක එකක් දාන්න. ඔව් කඩන්න එපා කඩන්න එපා. අර දාන්න. ඔරෙන්ජ්. අර වැඩි වේද? ආ ඒක නා දාලා බලමු නේ. ඔව් භාගේ භාගේ වගේ හලලා පොඩ්ඩක් බලමු කවලක්. නැත්තම් අන්තිමට මේ බොන්න. ඔව් ඔව්. ඔක්ක ආ නෑ. හරි. ආ. ඉවරයි නේ විතර බඩ ගාලා දාලා. මදි වෙනවා. පිස්සු. නෑ මදි නෑ. දාන්න දාන්න දාන්න. මේ දෙක ඉවරයි. අර ලීටර් දෙකට එකයි. අයි සුපර් ජූස් එක දාන්න. පොඩ්ඩක් ඉන්න මේ පොඩි ජූස් දාන්න ඉවරයි. මේක තියෙනවා කියලා බලමු බීලම පොඩ්ඩක්. දැන් නෙමෙයි. විනාඩි 20ක් තියලා බීලා බලමු නැත්තම් ජූස් එක වැඩි වුණොත් එහෙම. ආ ජූස් දාන්න. අයිස් දාන්න අයිස් දාන්න අයිස්. ලොකුවට දාන්න එපා දාන්න. නෑ නෑ. ගොඩක් දාන්න. මේ ඇත්තට ගොඩක් සැන්ඩි වැඩි වෙයි ඈ. පීය පොඩ්ඩක් දෙන්න. ඩස්බින් ටික මෙහෙ තියන් මචං ඒ. කේස් එකක් වැඩි. ඒ ඩස්බින්. පොඩි මල්ලි. ඕනේ ඕනේ. ඩස්බින් දාන්න. මේ මැදින් පලන්න. මෙහෙම? ඔව්. එකක් පලලා ඉවරලා මැදින් අරගෙන මෙන්න තියන්න. මෙතන නැත්තම් වතුර එනවා එළියට. පොඩ්ඩක් පලන්න. හ්ම්. මේ ඩස්බින් ඩස්බින්. දාපන්. අර කැපෙන පිහියෙන් බැලුවම හරි. කො මෙතන දීපන්. අගේ. අතින් අරන් දාන්න මචං. ඔන්න ඕන කරන්න. ඔන්න ඕන අතින් අරන් දැම්මම කමක් නෑ නේ. පළතුරුත් කපලා තියෙනවා. අත හොදලා තියෙනවා. මේ මේ මොකටද කරන්නේ? ඒ ඔක මැනලා ගන්න තියෙන්නේ. යා මොකෝ මචං මොකද්ද? මිනුම් මාරිකාව. මේ කාගේද මේ මේක? පොට් එක රියල් හදලා තියෙනවා. පොඩි ෂොට් එකක් දාලා බලන්න රස කොහොමද කියලා. ඔව්. වැඩි දාන්න එපා අයිස් කියුබ්. මේක කොහොමද ඔයාට? නැත්නම් ඇත්තට වැඩි වෙයි නේ. ආයේ අරක්කුත් නෑනේ. ඒක ලයින් එකේ වහලා උඩින් ගන්න ඕනේ ඇරලා. ඔව් ඈ. මේ ඇරලා ගන්න ඕන සීන් එකක් තියෙනවා. අම්මට සිරි එහෙමද? අරක්කු ටික ඔක්කොම දැම්මා. මටයක් දාලා ගහන්නත් පුළුවන්. මෙච්චර තියෙන්නේ. රජය. ඔව්. ඒකයි අර මේ මදිනේ ඔයි. ඈ. හරියන්නේ නෑ. හරි ඈ. සීන් දෙයක් ගන්න කියලා..